අයිබෝවන් හැම දෙනාටම iTEC electronics සිංහල channel එකෙන් අපි අද කතා කරන්නේ remote control fan වල මේ circuit ප්‍රශ්නට විසඳුමක් දෙන්න තමයි මේ ලැස්ති කරලා තියෙන වීඩියෝ එක. බලමු මොකක්ද මම මේ කියන්නේ කියලා. මේක මේ universal fan controller circuit එකක්. මේක මේ ඔයාලගේ remote නැති fan remote කරන්නත් පුළුවන්. remote තියෙන fan කැඩිච්ච දැන් හදාගන්න බැරි circuit වලට විසඳුමක් දෙන්නත් පුළුවන්. දැන් ඔයාලට රිමෝට් කන්ට්‍රෝල් නැති ෆෑන් එකක් තියෙනවා නම් මේ සර්කිට් එක භාවිතා කරලා රිමෝට් කන්ට්‍රෝල් එකක් ඔයාලගේ නිර්මාණාත්මකතාවය මත හදාගන්න පුළුවන්. එහෙම නැතු වුණොත් දැන් සමහර සර්කිට් තියෙනවා රිපෙයාර් කරගන්න බැරි අවස්ථා. ඒ වගේ වෙලාවට මේ වගේ කන්ට්‍රෝල් සර්කිට් එකක් දාලා නැවත යථාතත්ත්වයට පත් කරන්න පුළුවන්. දැන් මේ සර්කිට් එකේ ඔරිජිනල් බටන් සෙට් එකේ බටන් 4ක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලගේ ෆෑන් කන්ට්‍රෝල් එකෙත් මේ බටන් හරියටම ඒ තැනට සෙට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔයාලගේ නිර්මාණාත්මකතාවය මත මේ බටන් ඔයාලගේ ඔරිජිනල් සර්කිට් එකට ගලප ගැනීම තමයි ඔයාලගේ අතේ තියෙන්නේ. දැන් රිමෝට් එකට විතරක්ම ඕන නම් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන IR කන්ට්‍රෝල් එක එළියට දාන එක විතරයි. IR කන්ට්‍රෝල් එක එළියට දැම්මොත් IR මේ සෙන්සර් එක එළියට දැම්මොත් රිමෝට් විතරක් වැඩ කරනවා. බටන් පෑඩ් එක ඕන නම් ඔයාලා මේ බටන් එළියට ගන්න ක්‍රමයක් ලෑස්ති කරගන්න ඕන. ඔයාලට පුළුවන් ඔරිජිනල් සර්කිට් එකේ බටන් වලටම මේ බටන් වයරින් කරන්න. ඒ කියන්නේ ඔරිජිනල් සර්කිට් එකේ බටන් එන වයරින් එක පාත් ලයින් ටික කපලා මේ බටන් එකකින් එන වයර් දෙක සම්බන්ධ කරගන්න එහෙම හදාගන්නත් පුළුවන්. රයිට්. ඔයාලගේ ඒ නිර්මාණාත්මකතාවය ගැන ඔයාලා ඒක විසඳ ගන්න ඕන. දැන් මේ සර්කිට් එක ඇවිල්ලා තියෙන්නේ ෆෑන් එකක ඉලෙක්ට්‍රොනික සර්කිට් එක පිච්චුනොත් හදාගන්න බැරි නම් දෙන්න පුළුවන් විකල්පයක් විදියට. දැන් බලමු කොහොමද මේ සර්කිට් එක භාවිතා කරන්න කියලා. දැන් මම සවිකල් ඉවරයි. right මොනවාට පේනවා ස්පීඩ් 3ක් ස්පීඩ් නම් මට කැමරා එකට ගන්න අමාරුයි. දැන් මේ තියෙන්නේ නෙක් එක. ඒ කියන්නේ බෙල්ල එහාට දෙපැත්තට හරවන මෝටර එක මේ තියෙන්නේ. ඒක ඔන් ඔෆ් කරගන්න. දැන් වලට පේනවද මන්දා මේ තියෙන්නේ මේ මෝටර එක. චයිනීස් අකුරු වලින් තියෙන නිසා ටිකක් හොයාගන්න අමාරුයි. මම මේ වීඩියෝ එක කරන්න කල්පනා කරෙත් ඒ වගේ මම මේ PCB එකක් දුන්න කෙනෙකුට හයි කරගන්න බෑ කියලා කිව්වා. එයාට තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඒ ගමන් ඔයාලටත් කියලා දෙන්න තමයි කල්පනා කරේ. රයිට්. ඔන්න රිමෝට් එකට වැඩ. දැන් බලමු කොහොමද මේක හයි කරලා තියෙන්නේ කියලා. මම හයි කරනවා බලනවා අනිත් පැත්ත දැන්. මේ තියෙන්නේ 230 වලින් ආපු වයර් එක. මේ තියෙන්නේ 230 වලින් ආපු වයර් එක. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතන මේ තියෙන්නේ ෆෑන් එකේ පළවෙනි ස්පීඩ් එක. රයිට්. මේ තියෙන්නේ පළවෙනි ස්පීඩ් එක, දෙවෙනි ස්පීඩ් එක, තුන්වෙනි ස්පීඩ් එක. මේ තියෙන්නේ නෙක් එකට යන මෝටර එකේ වයර් දෙකෙන් එක වයර් එකක් මේ තියෙන්නේ. රයිට්. මේ තියෙන්නේ එකේ නියුට්‍රල් වයර් එක. ෆෑන් එකේ කළු පාට නියුට්‍රල් වයර් එකත් ඇවිල්ලා දෙන්න මෙන්න මෙතෙන්ට. රයිට්. බලා ගන්න. මෙන්න මෙතෙන්ට. ඒ කියන්නේ මෙන්න මේ ෆියුස් එක තියෙන්නේ මෙතන. ෆියුස් එක උඩ පැත්තට තමයි නියුට්‍රල් එක දීලා තියෙන්නේ. ඊට පස්සේ 230 වයර් ලයින් එක ඇවිල්ලා තියෙනවා මෙතෙන්ට එකකුත් මෙතෙන්ට එකකුත්. ස්පීඩ් තුන දීලා තියෙනවා. මේ තියෙන්නේ පළවෙනි ස්පීඩ් එක, දෙවෙනි ස්පීඩ් එක, තුන්වෙනි ස්පීඩ් එක. මේ තියෙන්නේ නෙක් කන්ට්‍රෝල් මෝටරේට යන ලයින් එක. මේක සමහර ඒවායි ඕන මේ මෝටරේ තියෙනවා නම් පාවිච්චි කරන, නැත්නම් පාවිච්චි නොකර ඉන්න. හොඳට බලා ගන්න වයර් කරලා තියෙන විදිය. මේ තියෙන්නේ නියුට්‍රල් එක, ෆෑන් එකේ නියුට්‍රල් එකයි නෙක් කන්ට්‍රෝල් මෝටර එකේ
මේ නෙක් කන්ට්‍රෝල් කියන්නේ මෙන්න මේකට. මේකේ නියුට්‍රල් එකයි. මේ තියෙන්නේ ෆෑන් එකේ. ෆෑන් එකෙන් ඇවිල්ලා තියෙනවා වයර් 4ක්. 4 නියුට්‍රල් වයර් එක මෙතෙන්ට දුන්නා. ස්පීඩ් 3 1 2 3. right. මේ තියෙන්නේ මේකත් එක්ක ආපු රිමෝට් කන්ට්‍රෝල් එක. right. දැන් ඔයාලට මේ කන්ට්‍රෝල් කාඩ් එක යුනිවර්සල් ෆෑන් කන්ට්‍රෝලර් කාඩ් එක iTEC ඉලෙක්ට්‍රොනික channel එක හරහා ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් සලස්සලා තියෙනවා. පහළ තියෙන WhatsApp number එකට ඔයාලට පුළුවන් ඕඩර් එක දාන්න. ඕඩර් එක දැම්මට පස්සේ ඔයාලට පුළුවන් ගෙදරටම මේ PCB එක ගෙන්න ගන්න. මේ ෆෑන් මෝටර්, නෙක් මෝටර්, ඒ වගේම PCB එකත් ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. මම හිතන්නේ අද ඔයාලට ගොඩක් වැදගත් වෙයි මේ පාඩම. පල්ලෙහා කමෙන්ට් එකකට දාන්න. ඔයාලට තවත් වුමනා කරන නොදන්න දේවල් තියෙනවා නම් මේ සම්බන්ධව අපි ඉදිරියට වීඩියෝ එක කරන්නම්. මේ කතා කරපු වීඩියෝ එක කරන්නේත් ඒ වගේ ඔයාලගේ ප්‍රශ්නයකට දෙන උත්තරයක් විදියට. සුබ දවසක් හැම දිනකටම.